ආයුබෝවන්. ඔයාට කවදා හරි හිතිලා තියෙනවද ඔයාගේ හිතේ තියෙන ප්‍රශ්න, ගැටලු, බය කාට හරි කියලා හිත නිදහස් කරගන්න පුළුවන් නම්, නැත්තම් ඔයාව තේරුම් ගන්න කවුරු හරි හිටියනම් කොච්චර හොඳයිද කියලා. ඉතින් ඒ නිදහස් අවකාශය හදන්නයි මම මේ වීඩියෝ එක කරන්නේ. මුලින්ම මං මාව අඳුන්වලා දෙන්නම්. මගේ නම ක්‍රිෂ්ණා එරන්දි. මට වයස අවුරුදු 17යි. එතකොට ඔයාලට කාට හරි හිතෙන්න පුළුවන් මේ වගේ වයස කෙනෙක් කොහොමද ජීවිතය ගැන දන්නේ? කොහොමද එයා ප්‍රශ්න කියන දේවල් දන්නේ? කොහොමද එයා කාවත් තේරුම් ගන්නේ කියලා. හැබැයි මං විශ්වාස කරන දෙයක් තියෙනවා, කාව හරි තේරුම් ගන්න නැත්තම් කාගේ හරි හිතේ තියෙන ප්‍රශ්නයක් තේරුම් අරගෙන එයාට මොකක් හරි උදව්වක් කරන්න, නැත්තම් එයාගේ ප්‍රශ්නට උත්තරයක් කියලා කියන්න වගේ දේවල් වලට වයස අදාළ වෙන්නේ නෑ කියලා. මේ චැනල් එකේ අරමුණ කාටවත් උපදෙස් දෙන එක නම් නෙවෙයි. මට ඕනි ඔයාගේ හිතේ තියෙන ප්‍රශ්න වලට, බය, පීඩනය වගේ දේවල් වලට මට පුළුවන් විදිහට උදව් කරන්න. ඔයා තනි වෙලා නෑ කියලා ඔයාට දැනෙන්න දෙන්න. ඉතින් අපි කතා කරමු ආතතිය, තනිකම, සමනතා සහ තවත් බොහෝ දේවල්. ඉතින් ඔයත් කැමති නම් මගේ මේ ගමනට එකතු වෙන්න මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඔයාට තියෙන ඕනම ප්‍රශ්නයක් පහළින් කමෙන්ට් කරන්න පුළුවන්. ප්‍රශ්න කියන්නේ ජීවිතේ නෙවෙයි. ජීවිතේ තවත් එක් කොටසක් විතරයි. ඉතින් නොසැලී ඉන්න. මම ඉන්නවා ඔයාට උදව්වක් වෙන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එක එකමු වෙනකන් ඔයාට සුබ දවසක්..